ආයුබෝවන් යාළුවනේ, කොහොමද ඔයාලට? මම ඉන්නේ නිව්යෝක් වල ඇවෙන්ජර්ස් ටවර් එකේ උඩ. මෙතන හරිම ලස්සනයි. අපි පහළට ගිහින් නිව්යෝක් නගරය බලමු. මාත් එක්ක එන්න. මම යන්න හදනකොට මට කෙනෙක් හම්බුණා. හලෝ ටෝනි. ආයුබෝවන්, සමාවෙන්න ලොස් ඇන්ජලිස් වල පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මට දැන් යන්න වෙනවා. පස්සේ හම්බ වෙමු. මම අයන් මැන්ව මුණ ගැහුණට පස්සේ මම නිව්යෝක් හාබර් එකට යනවා. ඒක නිව්යෝක් වල තියෙන ලස්සනම තැන. අපි ගිහින් බලමු. යාළුවනේ, දැන් මම ඉන්නේ නිව්යෝක් වරායේ. අද හරිම රස්නේ. ලිබර්ටි ප්‍රතිමාව මෙතන හොඳටම පේනවා. ඉදිරියට යමු. මම හාබර් එකට සමු දීලා පාක් එකට ආවා. නගරේ ලොකු දෙයක් වෙනවා. අපි ගිහින් බලමු. යාළුවනේ, හල්ක් එනවා. මේක ඇත්තද කියලා හිතා ගන්න බෑ. ඉතින් මම හල්ක්ව දැක්කා. මට ඇත්තටම බය හිතුණා. ඉදිරියට යමු. යාළුවනේ, මට දැන් යන්න වෙනවා. ඒත් තෝර් මාත් එක්ක ඉන්නවා. තෝර් මොනවා හරි කියන්න. සමාවෙන්න මට පොඩි බඩගින්නක් තියෙනවා. හැමදාම මුතුගේ වීඩියෝ බලන්න.